හරි සුබ සන්ධ්‍යාවක් අපි පටන් ගමු එහෙනම්. කට්ටිය අඩුයි. කොහොමද අපි පටන් ගමු රෙකෝඩින් එක යන නිසා. එතකොට මුලින්ම මතක් කරන්න ඕන channel එක subscribe කරලා තිබුණා හැමෝම. ඒ නිසා යාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් channel එක subscribe කරාට ඒ වගේම subscribe කරපු නැති අය subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒක තව දෙයක් කියන්න ඕනේ මේක සම්පූර්ණ තියරි ක්ලාස් එකක් නෙවෙයි. ගොඩක් අය හිතාගෙන ඉන්නවා සම්පූර්ණ තියරි ක්ලාස් එකක් කියලා. එහෙම තියරි ක්ලාස් එකක් නෙවෙයි. මොකද හේතුව මේ එහෙම තියරි ක්ලාස් එකක් full එකක් කරන්න බෑ. free මොකද ගොඩක් සීනියර්ස් ගුරුවරුත් ඉන්නවා. අනිත් එක එහෙම කරොත් එහෙම මේකේ තියෙන වටිනාකම නැති වෙලා යනවා. මොකද නොමිලේ මේ දේවල් ලබා දෙනකොට වටිනාකම නැති වෙලා යනවා. මේක මම කරන්න පටන් ගත්තේ මොකද මේ ක්ලාස් වලට සම්බන්ධ වෙන සහ තව නෝට් හොයාගෙන එක්සෑම් කරන අය තියෙනවා. එයාලට උදව්වක් විදියට එක්සෑම් එකට අපි දන්නවනේ නිතරම එන ප්‍රශ්න ටිකක් තියෙනවා ඕනම එක්සෑම් එකකට. අන්නේ දේවල් ටික සාකච්ඡා කරන තමයි මේක පටන් ගත්තේ. ඒ නිසා මේක වරදවා මේ වටහා ගන්න එපා. සම්පූර්ණ තියරි ක්ලාස් එකකට ගොඩක් අලුතින් සම්බන්ධලා ඉන්න අය එහෙම හිතාගෙන ඉන්නවා සම්පූර්ණ තියරි ටික නොමිලේ යනවා කියලා. එහෙම කරන්න බෑ. ලොකු තියරි ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒක සම්පූර්ණ නොමිලේ කරන්න බෑ. මේක අර එක්සෑම් එකට එන අත්‍යවශ්‍යම දේවල් ටික ෂෝට් නෝට් එකක් විදිහට තමයි යන්නේ. ඒතර ඔයාලා වෙන තියරි ක්ලාස් එකකට සම්බන්ධ වෙලා වෙන්න හෝ නැත්නම් එහෙම සම්බන්ධ වෙලා හෝ නෝට් හොයාගෙන හෝ එහෙම කරගන්න. ඒ දේවල් ඒක තමයි කියන්න තියෙන්නේ මට. එතකොට අපි අද බලමු සස්පෙන්ෂන් ගැන. ඒතර සස්පෙන්ෂන් එක කියලා කියන්නේ මේ විදිහට අපිට ගන්න පුළුවන් disperse system එකක් මේක. එතනදී internal pace එක තියෙනවා සහ external pace එක කියලා pace දෙකක් තියෙනවා. එතනදී disperse pace එක ගත්තම uniformly finely divided වෙච්ච insoluble ඒ කියන්නේ දී වෙන්නේ නැති particles ටික දී වෙලා තියෙනවා. තියෙන්නේ external pace එකේ දී වෙලා තියෙනවා. ඒතර internal pace එකේ consisting of insoluble solid particles. internal pace එකේ තියෙන්නේ දී වෙන්නේ නැති ඝන particles ටික තමයි තියෙන්නේ. එතනදී external phase is generally aqueous. ඒ කියන්නේ මේක ද්‍රාවණයක්. some instance සමහර අවස්ථාවලදී may be an organic or oily liquid. ඒ කියන්නේ කාබනික එහෙම නැත්නම් oily liquid එකක් ඕ එහෙම නැත්නම් oral use කරද්දී ඒක එනවා කියලා තමයි එතන කියන්නේ. ඒතකොට suspension එකේ definition එක තමයි මෙන්න මේක. definition එක තමයි suspension is a two phase. phase දෙකක් තියෙනවා කියලා අපි දැන් කතා කරා. ඒ phase දෙක finally divide වෙලා solid particles disperse වෙලා තියෙනවා liquid area එකේ. ඒක තමයි definition එක. එතකොට insoluble solid drugs is uniformly suspended throughout the suspending vehicles. ඒ කියන්නේ dispersion medium එක ඇතුලේ තමයි මේක තියෙන කියන එක තමයි කියන්නේ. single of combination of suspending agent. ඒ කියන්නේ suspending agent තියනවා කියන එක තමයි මෙතන කියන්නේ. ඊළඟට suspending vehicle is generally aqueous and some instances සමහර අවස්ථාවලදී organic or oily liquid or non oral කලින් කියපු ටිකම තමයි නැවත කියන්නේ. මෙන්න මේ පින්තූරෙන් බලාගෙන phases දෙක. එතකොට ඔයාලට තේරෙයි insoluble drug එක තමයි මෙන්න මේ තියෙන්නේ. particles විදියට. එතන disperse phase එක. ඒක ඊට පස්සේ continuous phase එක තමයි මෙන්න මේ medium එක. ඒ කියන්නේ liquid medium එක. අපි අර ඕලියල් කාලේම කතා කරන්නේ හුණු දියර අන්නේ ඒක තමයි මෙතන යන්නේ. ද්‍රාවණ suspension එක කියලා කියන්නේ ඒක. ඒ කියන්නේ particles තියෙනවා. පැහැදිලි ද්‍රාවණයක් නෙමෙයි මේක suspension එක තුළ මේක තමයි මෙතන අවබෝධ කරගන්න තියෙන්නේ. ඊළඟට මේ suspension ගත්තට පස්සේ ඒක අපිට වර්ග කරගන්න පුළුවන්. ඒ කියන්නේ generally අපිට වර්ග කරගන්න පුළුවන් orally ගන්න එක ඊට පස්සේ externally apply කරන suspension ඊට පස්සේ parenteral කියලා එතන අපිට වෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ තව විදිහකට අපිට මේක වර්ග කරගන්න පුළුවන් suspension එකේ තියෙන concentration එක. මේක dilute suspension එකක්ද එහෙම නැත්නම් concentrated එකක්ද කියන එක එතනින් ගන්න පුළුවන්. ඒක diluted එකේ සාමාන්‍ය දෙන්නේ දෙකේ ඉඳන් 10 දක්වා ඒ කියන්නේ W to W ඒ කියන්නේ බරට බර අනුපාතය තමයි එතන අරන් තියෙන්නේ. concentrated එකේදී 50% වගේ කියන්නේ බරට අනු පරිමාව තමයි එතන අරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් මෙන්න මේ සිස්ටම් එක ඉලෙක්ට්‍රෝකයිනෙටික් නේචර් එක. ඉලෙක්ට්‍රෝකයිනෙටික් ස්වභාවය අනුව අපිට මේ solid particles වල ස්වභාවය අනුව අපිට නැවත දෙයකට ගන්න පුළුවන්. එකක් තමයි flocculation suspension කියලා කියනවා. ඊට පස්සේ අනිත් එක deflocculated suspension කියලා කියනවා. ඊළඟට based on the size එක. ඒ කියන්නේ particle වල size එක අනුව අපිට නැවත වර්ග කරගන්න පුළුවන්. colloidal suspension, force suspension, nano suspension කියලා. ඉතින් මෙතන අලුතෙන් සම්බන්ධ වෙච්ච අය ඉන්නවනම් බය වෙන්න එපාලා. ඒ කියන්නේ තියරි ක්ලාස් එකට කලින් සම්බන්ධ වෙලා නැත්තම් මේවා සමහරට මුකුත්ම තේරෙන්නේ නැතුව ඇති. එහෙමයි බය වෙන්න එපා. මොකද හේතුව මේක මේ මුලින් ඉඳන් ඔයාලා ඉගෙන ගනිද්දි වෙන ක්ලාස් එකක හෝ අපේ ක්ලාස් තියෙනවා. ඒ වගේ කරද්දි මේක මුලින් ඉඳන්ම කියලා දෙද්දි ඔයාලට තේරෙනවා. එහෙම මුලින්ම සම්බන්ධ වෙච්ච අය බය වෙන්න එපා. මේක තේරෙන්නේ නැහැ කියලා. මේක බලාගෙන ඉන්න මේ ෂෝට් නෝට් එක තියාගෙන ඔයා වෙන ක්ලාස් එකකට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මේක ඔයා එක්සෑම් කරද්දි මේක වැදගත් වෙන නිසා. හරි. ඊට පස්සේ pharmaceutical application
මොනවද කියලා අපිට බලන්න තියෙන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් applicable for drug which insoluble or poorly soluble. ඒ කියන්නේ දිය වෙන්නේ නැති සහ දුර්වල වශයෙන් දිය වෙන එකට තමයි අපි මේක භාවිතා කරන්නේ. එතකොට මේකේ improve stability කියන්නේ ස්ථායීතාව drug එකේ ස්ථායීතාව වැඩි කරලා තියෙනවා. ඊට පස්සේ මොකද මේ drug වල තියෙන ඊටාම තිත්ත රස එහෙම නැත්නම් ඊටාම අපිට මේ ගන්න බැරි unpleasant taste තමයි තියෙන. ඒක මාස් කරන. ඒ කියන්නේ ඒක කවර් කරන්න තමයි suspension විදියට මේක හදන්නේ. ඊට පස්සේ තව දෙයක් තමයි can be formulated for topical application වලට apply කරන ඒවාට අපිට මේක යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ parenterally අපිට application වලටත් ගන්න පුළුවන්. ඒක තමයි vaccines as immunizing agent of the formulated as suspension විදියට තියෙන vaccine උත් තියෙනවා. මේ දේවල් ටික දැන් මතක තියාගන්න තියෙනවා. ඊට පස්සේ මේක වැදගත් ideal properties ටික මතක තියාගන්න. ඒ කියන්නේ slow setting and readily disperse pen shaken. මේ දේවල් ටික ඔයාලා ඒ කියන්නේ ඔයාත් නැවත මේක ෂෝට් නෝට් එකක් වුණාට නැවතත් ඔයාත් ෂෝට් නෝට් එකක් හදාගන්න. නැත්තම් මේක මතක තියාගන්න බෑ. ඒ නිසා ඔයාත් නැවත ලියලා මේක මතක තියාගන්න. මේ ඕඩ් එක සමහරලාට මාරු කරගන්න වෙයි. මේ විදිහට මේ වචන ටික මතක තියාගන්න වෙනවා ඔයාලට. ඊට පස්සේ ඕඩ් එක සහ කලර් එක ඇක්සෙප්ට් කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ තියෙනවා easily syringe එකට ගන්න පුළුවන් ඕ flow easily through a needle කියන එක. ඊට පස්සේ it should be physically, chemically and microbiologically stable වෙන්න ඕනේ. ඒ කියන්නේ භෞතිකව, රසායනිකව සහ සුද්ධ ජීව විද්‍යාත්මකව මේක ස්ථායීව තියෙන්න ඕන. self life එක තුල. ඒ කියන්නේ expire වෙන date එක දක්වා මේක ස්ථායීව තියාගන්න ඕන. ඊළඟට parental ඊට පස්සේ ophthalmic suspension should be sterilize කරන්න වෙනවා. ඒ කියන්නේ ophthalmic කියව ඊට පස්සේ parental ඒවා. ඒ කියන්නේ IV දිනේවා අපි sterilize කරන්න. මොකද සුද්ධ ජීවනයේ අඩංගු වෙන්න බෑ. ඊට පස්සේ internal phase එක නැත්නම් අපි කියනවා insoluble solid particles කියලා. එතන තියෙනවා two types තියෙනවා. මොකද insoluble diffusible powder කියලා තියෙනවා. insoluble indiffusible powder තියෙනවා. මම ආයෙමත් කියනවා මේවා මේ පළවෙනි දවසට සම්බන්ධ වෙච්ච යන්න වෙනම ඔයගොල්ලෝ තේරෙන්නේ නැතුව ඇති. මම මොනවා කියනවද කියලා හිතනවා ඇති. ඒ නිසා බය වෙන්න එපා එහෙම අය. අනිත් අය එයාත් බය වෙන්න එපා. මේක නැවත බැලුවක් ඔයා කියවුත් මේ දේවල් ටිකම තමයි නැවත එන්නේ. ඒ සාගෙන the sediment ඊට පස්සේ insoluble diffusible solid ගත්තොත් එහෙම sediments sufficiently slowly to enable satisfactory dose removal after dispersion කියලා එතන තියෙනවා. ඒ කියන්නේ light kaolin කියන එක තියෙනවා. ඊට පස්සේ magnesium trisilicate, ඊට පස්සේ light magnesium carbonate, bismuth carbonate කියන දේවල් හතර දීලා තියෙනවා. ඊට පස්සේ diffusible powder ගත්තම uniformly distribute වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒකාකාරව මේක පැතිරලා තියෙනවා disperse medium එකේ. not necessary to suspending agent. ඒ කියන්නේ මේකට suspending agent අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ බලමු indiffusible solids කියන එක. එතන මේ sediment එක too rapidly ඒ කියන්නේ වේගයෙන් and require the addition of the other materials. ඒ කියන්නේ අනිත් ද්‍රව්‍යات එක්ක reduce the sedimentation rate. ඒ කියන්නේ මේක තැම්පත් වෙන sedimentation වෙන rate එක අඩු කරලා තියෙනවා acceptable level එකකට. ඒ කියන්නේ අපිට accept කරන්න පුළුවන් level එකකට අඩු කරලා තියෙනවා. ඊට පස්සේ indivisible powder not uniformly throughout the dispersion medium. ඒ කියන්නේ uniformly disperse වෙලා නැහැ මේ medium එකේ. ඊට පස්සේ use as suspending agent for uniformly dispersed particles. use as suspending agent for uniformly dispersed particles. ඒක තමයි ගත්තම two types තියෙනවා අපිට preparation. official preparation එක සහ unofficial preparation එක. ඊට පස්සේ example ටික දීලා තියෙනවා. ඒක මතක තියාගන්න. paracetamol, ඊට පස්සේ aspirin, phenobarbital, choke ටික මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ official preparation එක ගත්තම official mean standard preparation. ඒ කියන්නේ British pharmacopoeia කියලා තියෙනවා, USP කියලා තියෙනවා. ඒ විදිහට තමයි මේ drugs නිෂ්පාදනය කරන්නේ. ඒක තමයි standard preparation එක. There are no rules for uses of suspending agent. Suspending agent හදන්න rules නැහැ. ඊට පස්සේ calculation amount used as suspending agent. ඒ කියන්නේ calculation කරලා තමයි අපි මේවා ගන්න ඕනේ. Official preparation given for suspending agent as a ingredient. Official preparation එකේ දෙනවා suspending agent එක මොකක්ද කියලා ingredient එක විදියට. Unofficial preparation එක බලමු ඊළඟට අපි. එතෙන්දී හදද්දී unofficial preparation mean there are no standard. ඒ කියන්නේ standard formula එකක් නැහැ. මේ preparation එක හදන්න. Rule for use as suspending agent. Rule එකක් විදියට suspending agent එකක් භාවිත කරන්න. Insoluble indivisible 2 gram of රජකාන් powder එක මිලිලීටර 100ක suspending agent එක විදියට භාවිත කරනවා. ඊට පස්සේ insoluble strongly diffusible powder එකක් වුණත් 1 gram ගන්නවා රජකාන්ත කියන එක මිලිලීටර 100ක. උදාහරණය තමයි choke කියන එක අපිට ගන්න පුළුවන්.
ඊට පස්සේ තියරි එක තියෙනවා. ෆැක්ටර්ස් මොනවද සෙඩිමන්ටේෂන් එකට බලපාන්නේ කියන එක. එතනදී රේඩියස් එක කියන්නේ අරේ බලපාන මේ පාටිකල් එකේ. ඊට පස්සේ ඩෙන්සිටි එක, ඊට පස්සේ ඩෙන්සිටි of the dispersed medium එක, ඊට පස්සේ acceleration due to gravity එකකින් හින්දා, ඊට පස්සේ viscosity of dispersed medium කියන එක බලපානවා. ඊට පස්සේ reduce කරන්නේ කොහොමද? sedimentation එක අපි අඩු කරගන්නේ කොහොමද කියන්නේ. එතනදී size of particle කියන්නේ size එක බලපානවා. ඊට පස්සේ density difference between the dispersed phase and the dispersion phase එකේ density difference එක බලපානවා. ඊට පස්සේ increase the viscosity of the medium, medium එකේ viscosity එක වැඩි කිරීම බලපානවා. ඊට පස්සේ අපි බලමු flocculation suspension කියන එක. එතනදී process where the dispersal particles suspension approach each other and form loose aggregation. එතනදී aggregation එක කියන්නේ අර එතන හැදෙන aggregation එකක්. මෙන්න මේ රූපයෙන් බලා ගන්න aggregation එකක් හැදෙනවා. මෙන්න මේ විදිහට aggregation එකක් හැදෙනවා. එතනදී ඒක loosely තමයි හැදෙන්නේ aggregation එක. ඊට පස්සේ form flocks ඒ කියන්නේ loose aggregation එකට තමයි මේ වචනේ කියන්නේ form flocks කියන එක. Increase the size of sedimentation particles. ඒ කියන්නේ වැඩි කරනවා size එක. sedimentation වෙන particle වල size එක වැඩි කරනවා. It is easy redispersed by aggregation. ඒක නැවත redisperse කරන්න පුළුවන් aggregation එකේ. ඊට පස්සේ deflocculation suspension ගත්තොත් individual particles are setting so rate of sedimentation is slow. sedimentation rate එක අඩුයි. ඊට පස්සේ particles are closely and tightly packed වෙලා තියෙනවා. It's difficult to redisperse by agitation. This phenomenon also called stacking or claying කියලා අපි හඳුන්වනවා. ඊට පස්සේ difference ටික තියෙනවා අපිට බලන්න. ඒ කියන්නේ flocculate suspension එකක සහ deflocculate suspension එකක. මෙන්න මේ දේවල් වැදගත්. මොකද වෙනස්කම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ දේවල් අහනවා exam එකට අනිවාර්යයෙන්ම. මොකද structure එකේම එන්න පුළුවන් තැන. ඒතර flocculate එකේදී අපි මතක තියාගන්න particle size එක loose aggregate එකක් තියෙනවා. ඊට පස්සේ particle exit as separate entities කියන එක මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ since it's an aggregate of particles so rate of sedimentation is quick. ඒක ඉක්මනින් වෙනවා flocculate එකේ. particle settle down rate is slow. deflocculate එකේ sediment වෙන rate එක අඩුයි. ඊට පස්සේ sediment is loosely packed. මෙතන loosely තමයි pack වෙලා තියෙන්නේ. deflocculate ගත්තම sediment එක difficult to redisperse. ඒක අමාරුයි නැවත redisperse කරන්න. flocculate suspension එක ගත්තම liquid does not appear cloudy. cloudy විදිහට appear වෙන්නේ නැහැ. deflocculate එක ගත්තම liquid is cloudy. cloudy විදිහට තමයි ඒක තියෙන්නේ. floccules stick to the side. side එකට stick වෙලා තියෙනවා. they do not stick to the side. deflocculate එකේ stick වෙලා නැහැ side එකට. ඊට පස්සේ අපි බලමු emulsion ගැන. emulsion එකක් කියලා කියන්නේ define as two invisible invisible liquid දෙකකින් තමයි මේ හැදිලා තියෙන්නේ. one of which is finely subdivided and uniformly distributed as droplets. droplet විදියට තියෙනවා throughout the other. අනිත් ඒවාත් එක්ක. the system is stabilized. ඒ කියන්නේ මේක stabilize වෙලා තියෙනවා presence of an emulsifying agent. emulsifying agent එක dispersed liquid or internal phase usually consists of globules of diameter down to 0.1 millimeter which are distributed within the external or continuous phase. මේකේ phases දෙකක් තියෙනවා. කියන්නේ external phase එක හෝ එහෙම නැත්නම් අපි කියන continuous phase එක කියලා. Therefore this preparation contains two invisible liquids, one of which is dispersed as globules in the other liquid. General type of pharmaceutical emulsion. emulsion වල types කීපයක් තියෙනවා. liniments කියලා අපි හඳුනනවා. ඊට පස්සේ ointments, creams සහ vitamin drops තියෙනවා. ඊට පස්සේ application මොනවාද? emulsion වල කියලා අපිට බලන්න පුළුවන්. application තමයි to mask the bad taste. ඒ කියන්නේ bad taste එක අපි mask කරන්න අපි උදා ගන්නවා. ඊට පස්සේ oil in water is convenient mean by orally administration of water. ඊට පස්සේ මේක facilitate කරන absorption of water in soluble compounds. Oil soluble drugs can be given parenterally in form of oil in water emulsion. Can be used for external application. externally අපිට apply කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක වැදගත් වෙනවා primary emulsion ratios ටික මතක තියාගන්න වෙනවා ඔයාලට. මොකද මේක calculation වලට එන තැන. ඒකට fixed oil එක ගත්තම oil water gum ratio එක තියෙනවා 4ට 2ට 1යි කියන එක. ඊට පස්සේ mineral oil ගත්තම oil water gum ratio එක තියෙන්නේ 3ට 2ට 1යි කියන එක. ඊට පස්සේ volatile oil ගත්තම 2ට 2ට 1 කියන එක තියෙනවා. මේක මතක තියාගන්න වෙනවා calculation කරලා.
ඊට පස්සේ ඉමල්සිෆයි අපි කොහොමද අඳුරගන්නේ කියන එක. එතනදී එක ටෙස්ට් එකක් තමයි ඩයලූෂන් කියන ටෙස්ට් එක. එතනදී based on the solubility of external phase of emulsion. එතන oil to water emulsion can be diluted with water. oil to water එකක් නම් අපිට dilute කරන්න පුළුවන් water එකත් එක්ක. ඊට පස්සේ water to oil නම් අපිට පුළුවන් dilute කරන්න oil එක්ක. එතනදී ඊට පස්සේ තියෙනවා අපිට electrical conductivity test. ඒත් අපි දන්නවා water is good conductor. ඒ කියන්නේ වතුර වල අපි දන්නවා electricity එක pass වෙනවා. oil is non conductor. oil ඒ කියන්නේ තෙල් වල current එක pass වෙන්නේ නැහැ. Therefore continuous phase of water runs electricity more than continuous phase of oil. ඒත් bulb එක දැල් වෙනවා නම් ඒ කියන්නේ oil to water. bulb එක දැල් වෙන්නේ නැත්නම් water to oil. ඒ කියන්නේ oil එකේ තියෙන කෙනෙක් අපිට එතනින් සරල පරීක්ෂණයක් මේක. එකකින් අඳුර ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ අපිට dye test එක ගන්න පුළුවන්. එතනදී water soluble dye will be dissolved in the aqueous phase. ඒ කියන්නේ වතුරේ දිවෙන dye එකක් නම් ඒක dissolve වෙනවා aqueous phase. ඒ කියන්නේ ජලීය තත්ත්වයේ තියෙන phase එකේ. oil soluble dye එක dissolve වෙන්නේ oil phase එකේ. එතනින් අපිට අඳුර ගන්න පුළුවන් මෙන්න වගේ මයික්‍රොස්කෝප් එකකින් බැලුවට පස්සේ මේ රූප සටහන විදිහට තමයි පේන්නේ. එතනින් අපිට අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ patient advice ටික තියෙනවා. How to use some drugs forms and devices කොහොමද භාවිතා කරන්න කියන state the information given to the patient. මෙයා භාවිතා කරද්දී patient දෙන්න ඕන advice මොනවද කියන එක. මෙන්න මේ දේවල් ටික තමයි කතා කරන්න යන්නේ අපි. එතකොට පළවෙනි එක තමයි GTN කියන එක. එතෙන්දී අපි මේක under the tongue කියන එක ඊට පස්සේ don't swallow කියන එක අපි ලියන්න ඕන. මේ දේවල් සරලයි වගේ පේනවා ඇති. හැබැයි ඔයාලා exam එකේදී මේක ලියද්දී මේ points ටික ලියා ගන්න පුළුවන් වෙන්න ඕන. ලියා ගන්න බැරි නම් ඉතින් ලකුණු අඩු වෙනවා. පුළුවන් කියලා හිතනවා සරලයි කියලා හිතනවා. නමුත් points ටික ඔයාලා තනියෙන් ලියලා බලන්න පුළුවන්ද කියන එක. ඊට පස්සේ discard after 8 weeks whether the tablets are not used. ඊට පස්සේ don't transfer the tablet to another container. ඊට පස්සේ don't store more than 100 tablets together. ඊට පස්සේ don't put any cotton wool goes inside the container. Take one tablet at time. ඊට පස්සේ don't keep the tablet with not tuck the body. It was keep always with the patients. If you feel headache, take paracetamol. Thus, if the pain is not relieved within 20 minutes, go to nearest hospital with 4 tablets. Store prescribe store storage condition mentioned by the manufacturer. Manufacturer කියපු විදිහට මේක store කරන්න කියලා කියනවා. ඊට පස්සේ aluminum hydroxide tablet එකේදී අපි කියන්න ඕන දේවල් ටික තියෙනවා. Chew the tablets don't slow. ඒ කියන්නේ කපලා කන්න ඕන මේක. පිළින්න එපා කියන එක කියන්න ඕන. ඊට පස්සේ don't use any other enter-recorded tablet with same time with this. ඒ කියන්නේ අනිත් enter-recorded tablet මේත් එක ගන්න එපා කියන එක කියන්න ඕන. Take 1 hour before meal or 2 hours after meals. ඊට පස්සේ don't take milk products. milk product ගන්න එපා කියන. ඊට පස්සේ calcium iron salt preparation at the same time ගන්න එපා කියන එක කියන්න ඕන. Can cause constipation වෙන්න පුළුවන් side effect එකක් විදිහට ඒකත් අපි patient එක කියන්න ඕන. Take sufficient amount of water. අතරම වතුර ගන්න කියන එක අපි කියන්න වෙනවා. ඊට පස්සේ eye drop එකක් කොහොමද එන්නේ කියන අපි කියන්න ඕන. Wash your hands. ඊට පස්සේ don't touch the drop opening එක touch කරන්න එපා කියන එක කියනවා. Look upward. ඊට පස්සේ full low eyelid down to make the gutter. ඒක කියන්න අවශ්‍ය වෙනවා අපි. Bring the dropper as close to gutter as possible without touching it or the eye. මම මේවා සිංහලෙන් විස්තර කරන්න යන්නේ නැහැ තේරුමක් නැති හින්දා. ඊළඟට close the eye for about 2 minutes. It was do not shut the eye too tight. Excess fluid can be removed by the tissue. If more than one kind of eye drop is used, wait at 5 minutes applying the next drops. Eye drops may cause burning feeling, but this should not last for few minutes. If it does last longer, consult a doctor or pharmacist. එතකොට මේ දේවල් ටික තමයි තියෙන්නේ. මේ රූප සටහන බලාගෙන මොකද අලුතෙන්ම සම්බන්ධ වෙච්ච ආට තමයි මේක අපහැදිලි වෙන්නේ. අනිත් පැත්ත නම් මේක ගැටලුවක් නැහැ. ඊට පස්සේ IO ඉන්වර්ට්ස් ගත්තම එතනත් අර විදිහටම තමයි තියෙන්නේ. මේ දේවල් ටික wash your hands. It was don't touch anything with the tip of the tube. Does it head backwards little. Take the tube in the hand. Pull down the lower eyelid with the other hand. Take a gutter again. It was bring the tip of the tube as close to the gutter as possible. It was apply the amount of ointment with the tissue. Close the eye for 2 minutes. Remove the excess ointment with the tissue. Clean the tip of the tube with another tissue again. මේ දේවල් ටික බලා ගන්න මේවා සරල ඉංග්‍රීසි තියෙන. ඔයාලට මොනවා හරි වචනයක් තේරුම් නැත්නම් Google එකේ සර්ච් කරන්න. එහෙම නැත්නම් අපේ හැදී වුණොත් මට WhatsApp message එකක් දෙන්න. නැත්නම් කමෙන්ට් එකක් විදිහට හරි දාන්න. ඒතර මම නැවත
පැහැදිලි කරන අලුතෙන් සම්බන්ධ වෙච්ච අය inhaler with the capsule. ඒක කොහොමද අපි වයිදා කරන්නේ කියන එක. එතනදී puff as much sputum as possible. ඊට පස්සේ place the capsules inhaler according to manufacturer. ඒ විදිහට අපි capsule එක තියනවා. ඊට පස්සේ breathe out slowly and empty lungs of as much as air as possible. ඊට පස්සේ place lips tightly around the mouthpiece. ඊට පස්සේ tilt head backward. Take a deep breath throughout the inhaler. Hold the breath for 10 to 15 seconds. Breathe out through the nose. ඊට පස්සේ rinse the mouth with warm water. මේ දේවල් ටික තියෙනවා. මේක රූප සටහනේ දීලා තියෙනවා. ඒක බලන්න තව ඔයාලට ඕන YouTube එකේ search කරලා බලන්න පුළුවන් මේක. inhaler එකක් කොහොමද use වෙන්නේ කියන එක. inhaler with capsule කොහොමද use වෙන්නේ කියන එක ඔයාලට search කරලා බලන්න පුළුවන්. එතකොට මේ දේවල් ටික තමයි තියෙන්නේ. මේ රූප සටහනත් බලා ගන්න. එතකොට අලුතෙන්ම සම්බන්ධ වෙච්ච ආට කියන්න තියෙන වරදව වටහා ගන්න එපා. මේක full theory class එකක් නෙවෙයි. ඒ නිසා ඔයාලට මේක අනිවාර්යයෙන්ම අපහැදිලි වෙයි. අලුතෙන්ම සම්බන්ධ වෙච්ච ආට එහෙම නැති ආට නම් මේක වටිනාකමක් තියෙනවා. මොකද short note එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. සම්පූර්ණ note එක තියෙන නිසා. එතකොට ඔයාලට මොනවා හරි ගැටලුවක් තිබුණොත් අලුතෙන් සම්බන්ධ වෙච්ච අය විශේෂයෙන්ම ඔයාලට මොනවා හරි අපහැදිලි තැනක් තුනොත් මේ note එකේ එතකොට WhatsApp message එකක් දෙන්න 07718 46 නැත්නම් comment එකක් විදිහට දාන්න. ඉදිරියට මම කොහොමද බලාපොරොත්තු වෙනවා ඔයාලා මොනවා හරි යෝජනා කරොත් මේ පාඩම අපි කරමු කියලා. එහෙම වුණොත් අපි මේ පාඩම් ටික කිහිපයක් අපි කරමු. ලෝක පිරිසක් සම්බන්ධ වෙලා හින්දා එහෙම කරමු. ඔයාලගේ කමෙන්ට් එකක් විදිහට හරි දාන්න WhatsApp message දාන්න. අකමැති නම් එහෙම වුණොත් අපි මේ පාඩම් ටික සම්පූර්ණයෙන් අපි කරමු. දැන් මේක short note එකක් විදිහට යන හින්දා මම හිතාගෙන ඉන්නේ හැබැයි ඔස්පි සහ වයිව ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරන්න මේ ටියුට් එක ඉවර වුණාට පස්සේ එහෙම වුණොත් ඔයාලගේ අදහස් ටික දාන්න. මට හිතෙනවා එහෙම papers ටික සාකච්ඡා කරොත් හොඳයි කියලා. තියරි නම් ඔයාලට කොහෙන් හරි ටියුට් කොහෙන් හරි යාළුවෙන් හරි හොයාගන්න පුළුවන් නිසා papers ටිකක් සාකච්ඡා කරොත් හොඳයි කියලා. අපි එහෙම කරමු. එතකොට අද ටියුට් එක ඉවරයි. මොනවා හරි අපහැදිලි තැන් තිබුණොත් එහෙම කමෙන්ට් එකක් හෝ WhatsApp message එකක් දාන්න. මම රෙකෝඩ් එකක් දාන්නම්. එහෙනම් අපි අදට ඉවර කරමු. හැමෝටම සුබ රාත්‍රියක්. අපි ඊළඟ දවසේ හමු වෙමු.